ලෝකෙ දීර්ඝ ආයුෂ වින්දනය කරන සමහර මිනිස්සු ඉන්නවා මේ ලෝකේ කෙටි ආයුෂ වින්දනය කරන, වැඩි කල ජීවත් වෙන්න ලැබෙන්නේ නැහැ, බොහොම අඩු වයසින් මිය පරලෝ යනවා. සමහරු ඉන්නවා අවුරුදු 120 දක්වා ජීවත් වෙන අය. එතකොට ඒ 120 කියලා කියන්නේ පින්නතුනේ මේ ගෞතම බුදු ශාසනයේ පවතින යුගයේ පරම ආයුෂ 120යි. හැබැයි මේ වෙනකොට 120ක් ජීවත් වෙන එක අතිශය දුර්ලභ කාරණාවක්. හේතුව මේ වෙනකොට මිනිස්සුන්ගේ සාමාන්‍ය ආයුෂ මට්ටම අපේ ලංකාවේ නම් පින්නතුනේ 70ක් ටත් මෙහා ප්‍රමාණයක් තියෙන, 60ක් 70ක් වගේ ප්‍රමාණයක් තමයි කෙනෙක්ට ජීවත් වෙන්න පුළුවන්කමක් තියෙන. ඒක වුණත් දුර්ලභයි. හේතුව පින්නතුනේ මේ ආයුෂය ටිකෙන් ටික ටිකෙන් ටික අඩු වෙනවා. ඒ ටිකෙන් ටික මේ මෛත්‍රී බුද්ධ ශාසනය දක්වා මේ ආයුෂය.